ඔන්න ඉතින් ගොඩක් දෙනෙක් බලාගෙන හිටපු නිවුස් අප්ඩේට් එකක් ඇවිල්ලා තියෙනවා ඕ ලෙවල් රිසල්ට් වල. ඉතින් හිරු නිවුස් වල තමා මේ අප්ඩේට් එක ආවේ. මෙන්න මේ විදිහේ අප්ඩේට් එකක් තමා හිරු නිවුස් Facebook එකේ පෝස්ට් එකක් විදිහට දාලා තිබ්බේ. සාමාන්‍ය පෙළ ප්‍රතිඵල ලබන මාසයේ මැද සතියක නිකුත් වෙනවා කියලා තමා මෙන්න මේ විදිහට හිරු නිවුස් Facebook page එකේ දාලා තිබුණේ. ඉතින් මේක දැනටමත් ගොඩක් දෙනෙක් බලලා තිනවා, ලයික් 500 ගාණක් තියෙන, ඒ වගේම කමෙන්ට් 84ක් තියෙනවා. ඉතින් මේකේ කියලා තියෙනවා සාමාන්‍ය පෙළ ප්‍රතිඵල ලබන මාසයේ මැද සතියේ තමා නිකුත් වෙන්නේ කියලා. ඉතින් එකපාරකොත් හිරු නිවුස් වල මෙන්න මේ වගේ පෝස්ට් එකක් වැටුණා. ඉතින් මෙයාලා රීච් එක හදාගන්න කරන්නත් පුළුවන්. හැබැයි මං හිතනවා මේ පාර නම් ඇත්ත එකක් වෙන්න ඇති කියලා. මොකද මේ ගොඩක් දෙනෙක් අප්ඩේට් එකක් නැතුව හිටිය හරියට කවද දෙන්නේ කවද දෙන්නේ කියලා. ඉතින් දැන් මේ වෙනකොට ඉතින් රජයෙන් නිකුත් කරලා තියෙනවා කියලා තියෙනවා ලබන මාසේ මැද සතියක ඕ ලෙවල් රිසල්ට් නිකුත් කරනවා කියලා. ඉතින් ඔන්න ඔය අප්ඩේට් එක තමයි අද වීඩියෝ එකෙන් අරන් ආවේ. ඉතින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා මතක් කරනවා. ඉතින් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න ඔයාලගේ අදහස අමතක කරන්න නැතුව, ඒ වගේම ලයික් එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වගේ අප්ඩේට් ගැන දැනගන්න ඉස්සරහට අපිත් එක්ක එකතු වෙලා ඉඳී කියලා මං විශ්වාස කරනවා. එහෙනම් අදට මං සමුගන්නවා. ඔයාලා හැමෝටම ජය වේවා.